දුරට වෙලා ඉන්න ඔබ සැමට ලෙඩින් තොරව දුකෙන් තොරව සතුටින් සිටින්නට කියලා මගෙන් ප්‍රාර්ථනා. අද මම හදන්න යන්නේ උකු කිරි. ඒක හදාගන්න අවශ්‍ය වෙනවා උණු වතුර වීදුරු එකක්, මාජරින් මීස හැඳි 3ක්, මිල්ක් පවුඩර් වීදුරු එකයි, සීනි පවුඩර් වීදුරු එකයි. ළම උණු වතුර එක දාගන්න. දැන් මිල්ක් පවුඩර් ටික දාලා මික්ස් කරගමු. දැන් සීනි පවුඩර් ටික. මාජරින් ටිකත් ඒකට එකතු කරගන්නවා. දෙට මික්ස් කරලා පොඩ්ඩක් හොඳින් මික්ස් කරගෙන ටිකක් බීට් කරගන්න ඕනේ. විනාඩි 5ක් බීට් කරගන්නවා. දැන් නැති මම බීට් කරගත්තා. හොඳට උකු වෙලා තියෙන්නේ. කිරි එක සීතකරණේ පැය භාගයක් තියලා පෙන්නන්නම්. මේ පැය භාගයක් තියලා උකු කිරි එක ගත්තා. හොඳට උකු වෙලා තියෙන්නේ. උකු කිරි වලින් ඔයාලට කිරි ටොපි, කේක්, අනිකුත් රස කැවිලිද සදා ගන්න පුළුවන්. මේ දවස්වල අපිට සුපර් මාකට් වලින් බඩු ගන්න අපහසු නිසා ගෙදරම අපිට හදාගන්න පහසුයි, පිරිසිදුව අඩු වියදමකින්. ඔයාලත් හදලා බලන්න. මගේ රෙසිපි එකට කැමති නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. පහලින් කමෙන්ට් එකක් දාන්න. යාළුවොත් එක්ක ෂෙයා කරන්න.